මගේ මැණිකට මහන්සිද? තේ එකක් හැදුවා. බොන්නකෝ. ඊට පස්සේ පොඩි ෂොපින් පාරක් යමුද රත්තරන්? එහාට යන්න. අනේ මං දැක්ක හීනෙන් ඔයා වෙන කෙල්ලක් එක්ක මල් කඩනවා. මහා ජරා මිනිහෙක් ඔයා. මන්දා රෙදි ටික හෝදන්න හැදුවා විතරයි කැරකිල්ල වගේ. ඔයාට පුළුවන් ද අනේ පොඩ්ඩක් හෝදන්න? ඔයා තරම් හොඳ කෙනෙක් ලෝකෙවත් නෑ අනේ. ඒක නෙවෙයි. අර දරාස් එකේ ලස්සන සාරික් තිබ්බා. ඔයා දැක්කද? මං යනවා යන්න අම්මා ගාවට. මං ඇත්තටම යනවා. ඇයි මාව නවත්තන්නේ නැත්තේ? හා? මට ඕන එකක් කමක් නෑ. කොත්තු එපා, රයිස් එපා, නූඩල්ස් එපා. ඔයාට හිතා ගන්න බැරිද අනේ මං ආස මොනවටද කියලා? බලන්නකෝ අඳින්න එක රෙද්දක් නෑ. මං කොහොමද හෙට වෙඩින් එකට යන්නේ? හෙළුවෙන්ද? මට කතා කරන්න එපා. මං තරහයි. එයි අනේ තාම මාව යාළු කරගන්න try කරේ නැත්තේ?